ඉතින් මේ වෙද්දි ඔයාලා හැමෝම Starship IFT-2 නැත්නම් Starship රොකට්ටුවේ දෙවන පරීක්ෂණ මෙහෙයුම නරඹලා ඇති. මේ මෙහෙයුම සාර්ථකයිද? ඔව් සහ නෑ කියන්න පුළුවන්. රොකට්ටුව නියමිත මෙහෙයුම සම්පූර්ණ කරන්න අසමත් වුණා. ඒ කියන්නේ මෙහෙයුම අසාර්ථකයි. හැබැයි මේක පරීක්ෂණ මෙහෙයුමක්. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ රොකට්ටුව ගැන ඉගෙන ගන්න එක. නැත්නම් දත්ත රැස් කරගන්න එක. පළවෙනි පරීක්ෂණ මෙහෙයුමේදී ස්ටාර්ෂිප් රොකට්ටුව ක්‍රියා කරපු ආකාරය එක්ක බලද්දි මේ මෙහෙයුමේදී රොකට්ටුව ගොඩක් හොඳින් ක්‍රියා කළා. ඉතින් මේ දක්වා අපිට ලැබිලා තියෙන තොරතුරු අනුව මේ මෙහෙයුමේදී මොකද වුනේ කියලා පොඩි විමර්ශනයක් කරමු. 3, 2, 1. We have liftoff. මම කලින් වීඩියෝ එකේ කීවා වගේ දෙවන ස්ටාර්ෂිප් රොකට්ටුව නොවැම්බර් 17 වෙනිදා හෝ ඊට පස්සේ දවසක දියත් කරන්න නියමිත වුණා. නොවැම්බර් 17 වෙනිදා මෙහෙයුම සිදු කළේ නැත්තේ පළමු අදියරේ ග්‍රිඩ් ෆින් එකක් පාලනය කරන මෝටර් එක ගැටලුවක් හඳුනා ගැනීම නිසා. ඉතින් දියත් කිරීම දවසකින් කල් දාලා ගැටලුකාරී මෝටරය සහ වැඩි හොඳට කියලා තවත් මෝටර දෙකක් මාරු කළා. ඊට පස්සේ ග්‍රිඩ් ෆින්ස් හතරම හොඳට වැඩ කරනවා කියලා තහවුරු වුණාට පස්සේ නැවතත් ස්ටාර්ෂිප් 25 යානය සුපර් හෙවි බූස්ටර් 9 එක මතින් සවි කරලා දියත් කිරීමට සූදානම් වුණා. රොකට්ටුව දියත් කරන්න කලින් සිදු කරන දේවල් ගැන මම කලින් වීඩියෝ එකේ විස්තර කළා. ඒ හින්දා මම ආයෙත් ඒ ටික කියන්නේ නැහැ. වෝටර් ඩෙලූජ් පද්ධතිය ක්‍රියාත්මක කරලා පළමු අදියරේ රැප්ටර් 2 එන්ජින් 33ම ක්‍රියාත්මක කළාට පස්සේ රොකට්ටුව දියත් පුවරුවෙන් ඉහළට එසවුණා. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. We have the button. Acquisition booster unstep, power and telemetry nominal. We've heard power and telemetry nominal call out. We're heading downrange over the Gulf of Mexico. පළමු අදියරේ එන්ජින් වලින් එකක් හෝ දෙකක්වත් ක්‍රියා විරහිත කරයි කියලා ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වුණාට මේ සැරේ නම් එන්ජින් 33ම ඉතාමත් හොඳින් ක්‍රියා කළා. එන්ජින් සැලසුම් කරපු ඉංජිනේරුවන්ගේ ඉඳන් දිනපතා මැග්‍රගර් වල රැප්ටර් එන්ජින් පරීක්ෂා කරලා ඒ වගේ ගැටලු निराකරණය කරපු සියලු දෙනාගේම මහන්සිය ප්‍රතිඵල තමයි මේ. ඊට පස්සේ තිබුණේ මේ මෙහෙයුමේදී SpaceX සමාගම පරීක්ෂා කරන්න බලාපොරොත්තු වුණ වැදගත්ම දේ. ඒ තමයි hot staging. මේක මොකක්ද කියලා දන්නේ නැත්නම් මම ඒ ගැනත් වීඩියෝ එකක් දාලා තියෙනවා. SpaceX සමාගමේ සජීවී විකාශයේ වීඩියෝ එක ටෙලිමිටරි එකට තත්පර කිහිපයක් පිටිපස්සෙන් යනවා කියලා ඔයාලට තේරෙන්නේ නැති. මේවා රොකට් දියත් කිරීමක සජීවී විකාශයක සාමාන්‍ය දේවල්. ඉතින් මම මේ දෙක සිංක් කළා. හොට් ස්ටේජින් එකට කලින් සුපර් හෙවි බූස්ටර් එකේ එන්ජින් 33න් 30ක් ක්‍රියා විරහිත කළා. ඒ සේරම එකපාර ක්‍රියා විරහිත කරන්නේ නැහැ. මොකද එහෙම කළොත් ෆ්ලුයිඩ් හැම එකක් නිර්මාණය වෙන්න පුළුවන්. මැද එන්ජින් තුනත් 150ක තෙරපුම් බලයකට අඩු කළාට පස්සේ රොකට්ටුව හොට් ස්ටේජින් වලට සූදානම්. ඉතින් ඊට පස්සේ දෙවන අදියරේ රැප්ටර් 2 වැකුම් එන්ජින් 3 සහ රැප්ටර් 2 සී ලෙවල් එන්ජින් 3 ක්‍රියාත්මක කළා. මෙතනදී පළමු අදියරේ ඉහළ කොටසට සිදුවෙන හානිය අවම කරන්න සී ලෙවල් එන්ජින් 3 පිටතට ගිම්බල් කරනවා. එන්ජින් ක්‍රියාත්මක කළාට පස්සේ අදියර දෙක වෙන් කළා. ඒත් එක්කම පළමු අදියර බූස්ට් බෑක් බර්න් එක සඳහා හරවන්න පටන් ගත්තා. තත්පර කිහිපයකින් නැවතත් රැප්ටර් බූස්ට් එන්ජින් 20 ඇරෙන්න ඉතුරු එන්ජින් ක්‍රියාත්මක කළා. මෙතනදී එක එන්ජිමක් ක්‍රියාත්මක වුණේ නැහැ. ඒකේ ගැටලුව මොකක්ද කියලා තවම දන්නේ නැහැ. ටික වෙලාවකින් එන්ජින් එකින් එක ක්‍රියා විරහිත වෙනවා කියලා අපිට පෙනුණා. තත්පර කිහිපයකින් පළමු අදියරේ එන්ජින් සේරම ක්‍රියා විරහිත කළේ බූස්ට් බෑක් බර්න් එක සම්පූර්ණ කරන්නේ නැතුව. ඒත් එක්කම වගේ දියත් කිරීම සාර්ථක වුණු බූස්ට් බෑක් බර්න් එක අසාර්ථක වුණු සුපර් හෙවි බූස්ටර් 9 එක පුපුරලා යනවා. මේක ෆ්ලයිට් ටර්මිනේෂන් සිස්ටම් එකෙන් හිතාමතා පුපුරවා දැමීමක්ද නැත්නම් බූස්ටරේ තියෙන ගැටලුවක් නිසා පුපුරලා ගියාද කියලා දන්නේ නැහැ. සමහරු කියනවා පිපිරීම ටැංකිය අතර කොමන් ඩෝම් කොටසෙන් ආරම්භ වෙන නිසා මේක FTS තමයි කියලා. නමුත් ඒක එහෙමමයි කියන්න බෑ.
එන්ජින් වල ඇති වුණු ගැටලුව නිසා නිර්මාණය වුණු කම්පන තරංගයක් ද්‍රව ඔක්සිජන් ටැංකිය මැදින් උඩට තියෙන ඩවුන් කම එක දිගේ ඇවිත් ද්‍රව මීතේන් ටැංකිය පහලින්. ඒ කියන්නේ කොමන් ඩෝම් එක අසලින් හානි කළා වෙන්නත් පුළුවන්. නැත්නම් එන්ජින් වල ඇති වුණු මොකක් හරි ගැටලුවක් නිසා ඒව ක්‍රියා විරහිත වෙද්දී කලින් කීවා වගේ ෆ්ලුයිඩ් හැමර් නිර්මාණය වෙන්න පුළුවන්. ෆ්ලුයිඩ් හැමර් කියන්නේ ඒ වෙනකල් එන්ජින් වලට ගලා යමින් තිබුණු ඉන්ධන සහ ඔක්සිකාරක ද්‍රවයන් එකපාර නවතිද්දී ඒ වගේ තිබුණු ගම්ම්‍යතාවය නිසා කම්පන තරංග නිර්මාණය වෙනවා. ඒකෙන් ඒවා ගලා යන නාලවලට හානි වෙන්න පුළුවන්. අමතක කරන්න එපා සුපර් හෙවි බූස්ටර් එකේ එන්ජින් 33ට ඉන්ධන සහ ඔක්සිකාරක සපයන්න සංකීර්ණ නාල පද්ධතියක් තියෙනවා. මේ ගැන තවත් හොඳට අධ්‍යයනය කළොත් අපිට පේනවා දෙවන අදියර පළමු අදියරෙන් ඈතට යද්දී දෙවන අදියරේ එන්ජින් වලින් එන වායු ධාරාවන් නිසා පළමු අදියරේ ප්‍රවේගය අඩු වෙනවා. මම හොට් ස්ටේජින් ගැන පැහැදිලි කරපු වීඩියෝ එකෙත් මේ ගැන කීවා. පළමු අදියරේ එන්ජින් වලින් ඉහළට යොදන බලය සහ දෙවන අදියරේ එන්ජින් වලින් එන වායු ධාරාවන් වැදිලා පහළට නිර්මාණය වෙන බලයේ සංප්‍රයුක්තයෙන් පළමු අදියරේ මන්දනය වීම ගුරුත්වාකර්ෂණ ත්වරණයට සමාන වුණොත් ටැංකිය ඇතුලේ ද්‍රවයන් පාවෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ පළමු අදියරේ එන්ජින් වලට හරියට ඉන්ධන සහ ඔක්සිකාරක ලැබෙන්නේ නැහැ. ඒ නිසා එන්ජින් වල ගැටලු මතුවෙන්න පුළුවන්. ඊට පස්සේ බූස්ටරය පැත්තකට හැරලා බූස්ට් බෑක් බර්න් එක පටන් ගද්දි නැවතත් බූස්ටරය ත්වරණය වෙන්න පටන් ගන්න හින්දා ඉන්ධන සහ ඔක්සිකාරක නැවතත් ටැංකිවල පහළට තල්ලු වෙනවා. ඒක වෙන විදිහකට කිව්වොත් ටැංකිවල පහළ කොටසට දැනුණු ද්‍රවයන්ගේ බර අඩු වෙලා එකපාරම වැඩි වුණා වගේ. හරියට ද්‍රවයන් ටික උස්සලා පොළොවේ ගැහුවා වගේ. මේකෙන් ටැංකිවල පහළින්ම තියෙන එන්ජින් වලට සම්බන්ධ නාල පද්ධතියට හානි වෙන්න පුළුවන්. නැත්නම් එන්ජින් වලට සපයන ද්‍රවයන්ගේ පීඩනය වෙනස් වෙන හින්දා එන්ජින් ක්‍රියා විරහිත වුණා වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ ගැන තියෙන තවත් මතයක් තමයි බූස්ටරය ඉතාමත් ඉක්මනට පැත්තකට හැරුණු නිසා යානයේ එන්ජින් වල වායු ධාරාව බූස්ටරයේ පැත්තකට වදිනවා. ඉතින් ඒ පැත්තේ වර්ගඵලයේ වැඩි නිසා ලොකු බලයක් බූස්ටරය මත නිර්මාණය වෙනවා. එතකොට ඒ දිශාවට ලොකු මන්දනයක් සිදු වෙනවා. හරියට බස් එකක් බ්‍රේක් ගහද්දි මිනිස්සු ඉස්සරහට යනවා වගේ ඉන්ධන සහ ඔක්සිකාරක ටැංකිවල එක පැත්තකට තල්ලු වෙනවා. එතකොට අනිත් පැත්තේ ද්‍රව මට්ටම පහළ යන නිසා ඒ පැත්තේ එන්ජින් වලට යන ඉන්ධන සහ ඔක්සිකාරක මදි වෙන්න හෝ නැති වෙලාම යන්න පුළුවන්. ඒ වගේම මේ වගේ අරීය මන්දනයක් වෙද්දී ඒ කියන්නේ රේඩියල් ඩීසලරේෂන් එකකදී බූස්ටරයේ සමහර කොටස් වලට හානි වෙන්න පුළුවන්. මොකද රොකට්ටුවක ගොඩක් කොටස් නිර්මාණය කරන්නේ ඉහළ සිට පහළට. ඒ කියන්නේ අක්ෂීය බලයන්. නැත්නම් ඇක්සියල් ෆෝසස් වලට ඔරොත්තු දෙන්න. අරය ඔස්සේ එන බලයන්ට ඔරොත්තු දෙන්න හදන්නේ නැහැ. ඉතින් මෙහෙම පැත්තකට මන්දනය වෙද්දී බූස්ටරයේ ඩවුන් කම එකට හානි වුණා වෙන්න පුළුවන්. ඩවුන් කම කීවේ බූස්ටරයේ ඉහළින් තියෙන ද්‍රව මීතේන් ටැංකියේ ඉඳන් පහළට ද්‍රව ඔක්සිජන් ටැංකිය හරහා තියෙන නාලය. ඉතින් මේ පැත්තකට එන බලය නිසා ඩවුන් කම එක මීතේන් ටැංකියට සම්බන්ධ කරන ස්ථානයෙන් කැඩුනොත් මීතේන් සහ ඔක්සිජන් මිශ්‍ර වෙලා පුපුරන්න පුළුවන්. ඒක වෙන්නේ කොමන් ඩෝම් එක ළඟින්. මතක තියාගන්න මේ සේරම අපි භෞතික විද්‍යාව වෙන කරුණු එක්ක කරපු උපකල්පන විතරයි. රොකට් එකක ගැටලු වෙන්න ක්‍රම 10 ගාණක් තියෙනවා. SpaceX සමාගම තමයි දන්නේ ඇත්තටම එදා මොකක්ද වුනේ කියලා. සමහර විට FTS වෙන්නත් පුළුවන්. නැත්නම් මම දැන් කියපු ක්‍රමවලින් එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනමම දෙයක් වෙන්නත් පුළුවන්. ඒක අපිට බලන්න වෙන්නේ මේ ගැන SpaceX සමාගම නිල වශයෙන් ප්‍රකාශ කළාට පස්සේ. මම මේ සේරම ටික කීවට පස්සේ SpaceX සමාගම මේ ගැන ප්‍රකාශයක් කරලා තියෙනවා. ඒකේ හැටියට බූස්ටරය විනාශ වෙලා තියෙන්නේ FTS එකෙන් නෙමෙයි. හැබැයි හේතුව කියලා නෑ. අපි ඒක ඉදිරියේදී දැනගනි. කොහොම හරි පෘථිවි කක්ෂයේ තියෙන කාලගුණ චන්ද්‍රිකාවලින් පිපිරුණු බූස්ටරයේ සුන්බුන් වලාව මේ ආකාරයට සටහන් කරගෙන තියෙනවා. මේ සේරම වෙන අතරතුර හොට් ස්ටේජින් කරලා පළමු අදියරෙන් වෙන්නුණු Starship දෙවන අදියර කරන පළවෙනි වැඩේ තමයි පිටතට ගිම්බල් කරපු Raptor sea level engine 3 නැවතත් නියමිත දිශාවට හරවන එක. මේ වීඩියෝ එකේ ඒක හොඳටම පේනවා. Starship 25 යානයේ ඉලක්කය කක්ෂීය වේගයට ආසන්න වෙනකල් යන්න. කක්ෂීය වේගෙම ගන්නෙ නෑ. මොකද මේ මෙහෙයුමේදී යානයේ කක්ෂයට ඇතුළු වෙන්න බලාපොරොත්තුවක් නෑ. කිලෝමීටර 100 පසු කරලා අභ්‍යවකාශයට ඇතුළු වුණු පළවෙනි Starship යානය තමයි මේක. කොහොම නමුත් යානයේ ගැටලුවක් වගේ දෙයක් පේන්න ගන්නේ දියත් කරලා මිනිත්තු 7යි තත්පර 6කින්. ඒක තමයි මේ සුදු පාට වායුවක් පිටතට එන එක. මේක මොකක්ද කියලා අපි හරියටම දන්නේ නැහැ. මේක ගැටලුවක් නොවෙන්නත් පුළුවන්. හැබැයි මේක ගැන උපකල්පනයකට වඩා අපිට පොඩි තොරතුරක් තියෙනවා සලකලා බලන්න. ඒක තමයි යානයේ ඉන්ධන සහ ඔක්සිකාරක මට්ටම්.
මේ සුදු පාට වලාව පේන්න කලින් ද්‍රව ඔක්සිජන් මට්ටම ද්‍රව මීතේන් මට්ටමට වඩා ඉහළින් තිබුණා. නමුත් මේ වලාව පේන්න පටන් ගත්තට පස්සේ ද්‍රව ඔක්සිජන් මට්ටම ද්‍රව මීතේන් මට්ටමට වඩා පහළ ගියා. මේක සමහර විට හිතාමතාම ඉන්ධන සහ ඔක්සිකාරක මට්ටම් සමාන කරන්න වැඩිපුර තියෙන ඔක්සිජන් යානයෙන් ඉවත් කළා වෙන්නත් පුළුවන්. එහෙම දේවල් කරනවා. එතකොට ඒක ගැටලුවක් නෙමෙයි. හැබැයි අනෙත් පැත්තට මේක ඔක්සිජන් කාන්දුවක් වෙන්නත් පුළුවන්. එහෙම වුණා නම් යානයට අවශ්‍ය ප්‍රවේගයට ළඟා වෙන්න කලින් ද්‍රව ඔක්සිජන් ඉවර වෙනවා. නියමිත ප්‍රවේගය ලැබුණා නම් යානය පෘථිවිය වටේ 3 කාලක දුරක් ගමන් කරලා ශාන්තිකර සාගරයේ මැදට වැටෙනවා. හැබැයි නියමිත ප්‍රවේගය ලබා ගන්න බැරි වුණොත් මේක අප්‍රිකාවට වැටෙන්න පුළුවන්. ඒ නිසා යානයට නියමිත ප්‍රවේගය ලබා ගන්න බෑ කියලා තේරුණු නිසා අප්‍රිකාවට ළඟා වෙන්න තරම් ප්‍රවේගයක් ලබා ගන්න කලින් FTS පද්ධතියෙන් පුපුරවලා දැම්මා වෙන්නත් පුළුවන්. එතකොට යානයේ කොටස් වැටෙන්නේ ඇට්ලාන්ටික් සාගරයට. ඇත්තටම ඉතින් යානයේ කොටස් වැටුනේ ඇට්ලාන්ටික් සාගරයට තමයි. SpaceX සමාගම පසුව කරපු ප්‍රකාශයේ හැටියට යානය විනාශ වෙලා තියෙන්නේ FTS එකෙන් තමයි. හැබැයි FTS ක්‍රියාත්මක කරන්න හේතුව මම දැන් කියපු එකද නැත්නම් වෙන හේතුවක්ද කියලා දැනගන්න වෙන්නේ SpaceX සමාගම කියන දවසක තමයි. කොහොම හරි පුපුරවලා දැම්ම යානය සම්පූර්ණයෙන්ම විනාශ වුණේ නැහැ. මොකද එහෙම කියන්නේ ඇමරිකාවේ ෆ්ලොරිඩා ජනපදයේ ඉඳන් යානය නිරීක්ෂණය කරන්න සූදානම් වෙලා හිටිය එක් පුද්ගලයෙක්ට යානයේ පිපිරීම වගේම තනි කොටසක් විදියට ගමන් කරන Starship 25 යානයේ උඩ කොටස ඡායාරූපගත කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම පෝටෝ රිකෝ රාජ්‍යයේ පුද්ගලයන් යම්කිසි වස්තු කිහිපයක් වායුගෝලයට ඇතුළු වෙන ආකාරය නිරීක්ෂණය කරලා තියෙනවා. යානයේ ඉතුරු කොටස් කඩා වැටුණු ස්ථානයේ සලකා බැලුවාම මේ පේන්නේ Starship යානයේ කොටස් වෙන්නත් ඉඩක් තියෙනවා. නමුත් ඒක තහවුරු කරලා නැහැ තවම. ඒ වගේම කියන්න ඕනේ බූස්ටර් ඒ වගේම යානයේ සුන්බුන් වලාව නිරීක්ෂණය කරන්න කාලගුණ චන්ද්‍රිකාවට පුළුවන් වුණා. ඉතින් යානය විනාශ කළ FTS එකෙන් නම් සම්පූර්ණ යානයම කුඩා කොටස් වලට කැඩිලා යන්න ඕනේ. එහෙම නැතු යානයේ ඉහළ කොටස තනි කොටසක් විදියට වෙන්වීම FTS වල ගැටලුවක්. ඉතින් SpaceX සමාගමට FTS වල වැඩි දියුණු කිරීම තවත් කරන්න තියෙනවා කියලා පේනවා. පළවෙනි Starship මෙහෙයුමට සාපේක්ෂව SpaceX ඉංජිනේරුවන් රොකට්ටුව වැඩි දියුණු කරලා තියෙනවා කියලා හොඳටම පේනවා. විශේෂයෙන්ම ජලයෙන් සිසිල් කරපු වාහනේ තාඩු තියෙන දියත් පුවරුව කලින් සැරේ වගේ විනාශ වුණේ නැහැ. පළමු අදියරේ සහ දෙවන අදියරේ රොකට් එන්ජින් 39ම හොඳට වැඩ කළා. ඉතින් කලින් මෙහෙයුමෙන් ඉගෙන ගත්ත පාඩම් මේ මෙහෙයුමට සාර්ථකව යොදාගෙන තියෙනවා වගේ පේනවා. දැන් SpaceX සමාගමට තියෙන්නේ මේ මෙහෙයුමෙන් ඉගෙන ගත්ත දේවල් වලින් තුන්වෙනි මෙහෙයුමේදී තවත් දුර යන්න පුළුවන් මට්ටමට රොකට්ටුව වැඩි දියුණු කරන්න. කලින් මෙහෙයුමට සාපේක්ෂව මේකේ දැකපු මදිපාඩුවක් තමයි කලින් මෙහෙයුමේ Starship 24 යානයේ තාපාවරණයේ ටයිල් ගැලවුණේ ඉතාම අඩුවෙන්. නමුත් Starship 25 යානයේ ටයිල් ගණනාවක්ම ගැලවිලා තියෙනවා කියලා පේනවා. මේ නිසා මේ යානයේ නියමිත ගමන් මාර්ගයට ඇතුළු වුණත් ආපසු වායුගෝලයට ඇතුළු වීමේදී විනාශ වෙන්න තිබුණා. ඉතින් ඊළඟට මොකද වෙන්නේ? රොකට්ටුව විනාශ වුණු නිසා ඇමරිකාවේ FAA ආයතනය SpaceX සමාගම එක්ක එකතු වෙලා මේ ගැන විමර්ශනයක් කරනවා. ඒකින් පස්සේ තමයි තුන්වෙනි දියත් කිරීමට අවසර ලැබෙන්නේ. නමුත් මේකේ කලින් සැරේ තරම් ලොකු ගැටලු නැති නිසා විමර්ශනයට ගත වෙන කාලය අඩු වෙයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඊළඟට දියත් කරන බූස්ටර් සහ යානය මොකක්ද කියලා මම හරියටම දන්නේ නැහැ. හැබැයි බූස්ටර් 10 සහ Starship 28 වෙන්න ලොකු ඉඩක් තියෙනවා. ඉතින් මේ ගැන ඔයාලට තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.